Le la la ah ah la le le la le le la le le la le le la. Hello guys, මොකද වෙන්නේ? සෙට් එකම ගැම්මට. ඉතින් ඔන්න ඉතින් අද සුපිරි වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා අපේ දෙනුවා ගේමින්. ඉතින් බං මේ ගේම් එකේ නම තමයි හයිල් ක්ලිප් රේසින්. ඔන්න ඔහොම නමක් තමයි තියෙන්නේ. ඉතින් මම මේ අද ගේම් එකේ නම අදාළ නෑ නේ මචං. ඉතින් සුපිරි ගේම් එකක් තමයි. ඉතින් ඔයාලට නම් කැමති නම් මේක ඩවුන්ලෝඩ් කරලා බලන්න පුළුවන්. මේ ගේම් එකේ ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලට කැමති නම් ඒක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. Play Store එකේ සහ App Store එකේ තියෙනවා මේ ගේම් එක. සුපිරි ගේම් එකක්. ඉතින් බං ඔය අපි වොයිස් කරන්න යනකොට තමයි ඉතින් සද්ද බද්ද ඇහෙන්නේ, දන ඩාන් වෙනවා ඩූන් වෙනවනේ බං. ඉතින් හිතන්න එපා, ඉතින් එහෙම තමයි ඩාන් වෙනවා ඩූන් වෙනවා. ඉතින් බං මේක සුපිරි ගේම් එක කියන්නේ සුපිරිම ගේම් එකක්. ඉතින් මං මේ ගේම් එක ටිකක් ප්ලේ කරලා තමයි ඉතින් වීඩියෝ එකක් අරන් ආවේ. ඉතින් බං මේකෙන් සෑහෙන සල්ලි වගයක් හොයන්න පුළුවන්. මං කිව්වත් සල්ලි නෙමෙයි, ගේම් එකේ සල්ලි හොයලා සුපිරි සුපිරි වාහන අරගෙන පදින්න තමයි තියෙන්නේ මැප් වල. මේක ගොඩක්ම සල්ලි එන්නේ මේ මූන් කියලා මැප් එකක් තියෙනවා. මට මතක මේ මූන් කියන්නේ හඳ නේ බං. ඉතින් ඊට පස්සේ හඳේ යනකොට පා වෙනවා. පා වෙනකොට සල්ලි හම්බ වෙනවා. ඉතින් එනම ආතල් ගේම් එකක්. ඉතින් බයික් එකෙන් තමයි යන්න ඕනේ හඳේ. ආතල් තමයි ඉතින්. ඉතින් අපි මේක ප්ලේ කරලා බලමු. ඉතින් මං ඉතින් ආයේ මේවා අපි ප්ලේ කරලා තියෙනවා ඉස්සරත්. ඉතින් ඒන්ට ඉතින් එච්චර අමාරු නෑ මේ ගේම් එක නම් මට නම්. ඔයාලා ප්ලේ කරලා බලන්න ඉතින්. ආතල් ඉතින් අපි ආයේ පරදින්නේ නෑ ඉතින් ඈ. අපි සුපිරි වැඩ තමයි. ඕම් බාන කෙලින්ම ආයේ මොකද කොඩිය ගන්න තමයි අර යන්න ඕනේ. 1200 තමයි තියෙන්නේ. ඕක ඊසි ඉතින්. යන්නවා ඉතින්. අපි වැඩ ඕනේ බං. අපි ප්ලේ කරලා බලමු ඉතුරු ටික. හරි බං, ඒ ටිකත් ගියා. පොඩ්ඩක් අමාරුයි. එහෙම තමයි. කාර් එකෙන් ප්ලේ කරන්න ඉතින්. හරි ඔන්න බලපන් වැඩ අවුට් වෙන්නේ හැටි අම්මට. අයියෝ. හරි ඉතින් එහෙම තමයි පොඩ්ඩක් දාන් වෙන ඩුන් වෙනවද නැද්ද? එකපාරයි නේ අපරාධි බං 922ක් ගිහිල්ලා මීටර්. අපි මෙන්න මේකත් දාගමු. අපි යන්නේ මොකේද? මෙන්න මේ පොලිස් කාර් එක තමයි අපිට ඊළඟට ගන්න ඕනේ. සල්ලි ඇත්තට නෑ. අපි මේ වාහනේ දාලා මේ කියන්න බෑ ගයිස්. ඔයාලා දන්නවනේ කියන්න මේ ඇයි කියලා. මේ දවස් 12ක් මේ පැය ගානක් පෙන්නනවා. මං හිතන්නේ ඒක ඉවර වුණාම දන්නේ නෑ අපිට ඒක යන්න දෙන්නේ. අපි මේක යන්. මේ අමුතු මැප් එකක්. මොකද්ද මේ? මොකද්ද මේ රවුමක් තියෙනවා? පැන්නා. ඒ වැටෙනවා වැටෙනවා. හරි අවුල නෑ. දැක්කනේ එහෙම වැටෙන්නේ නෑ බං අපි යන්නවනේ ඉතින් ගැම්මටම. හරි මේක උඩට යන්න තිබ්බනම් විතරයි බං. වැටෙන්නේ නෑ වැටෙන්නේ නෑ. ඇද්දුවා ඇද්දුවා. ආ දන්නවනේ කොල්ලගේ වැඩ ඉතින්. හරි බං තාම channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න අපේ channel එක. අපේ දෙනුවා ගේමින් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න ඕන අනිවාර්යයෙන්. මේ අපි වීඩියෝ එක දාපුවම නොටිෆිකේෂන් එක ගෙන්න ගන්න ඕන නම්. හරිද? අපි ඕන නම් විතර ඔය බෙල් එකක් එක තියෙන්නේ. ඒක ලොව් දාලා තියාගන්න කියලා අපි වීඩියෝ එක දාපුවම ඔයාට නොටිෆිකේෂන් එකක් එනවා. අනිවාර්යයෙන් මේ ෆෝන් එකේ ඔයා වයිබ්‍රේට් දාන්න තියෙන එක අයින් කරගන්න. බොරුවට සද්දේ බ්රුම් බ්රුම් ගාලා සද්දේ එන්නේ බං. බොරුවට බ්‍රයිට් මේ බ්‍රයිට් වයිබ්‍රේට් දාලා තියාගන්න ඕනේ නෑ. ඒ හින්දා වයිබ්‍රේට් දාලා නම් ඒක අයින් කරගන්න. දන්නවනේ ඉතින් ආයෙ වී නැත්තම් වීඩියෝ එකක් දාපු ගමන් බ්රුම් බ්රුම් ගාලා සද්දයක් ඇහෙනවනේ බං. අනිවාර්යෙන් වීඩියෝ එකක් දාපුවම බලන්න ඕනේ කොහොමද? ඒ හින්දා මේ බෙල් බටන් එක ලොව් දාලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් නොටිෆිකේෂන් එක එනවා. හරි අපි දැන් ගේම් එකේ තත්ත්වය බලමු. මේ මැප් එකේ යන්න බෑ පොඩ්ඩක්වත්. ඉතින් යන්න බෑ කියන්නේ යන්නම බෑ බං ඉතින්. එපාම වෙනවා බං. බලපන් ඔය හෙන මඩ. යන්න මැප් එකක් තිබ්බේ නැති හින්දා බං මේක තෝරගත්තේ. මේක යන්න බෑ. කොහොම හරි යන් පොඩ්ඩක් ලැග් එකක් යනවා ගයිස්, හිතන්න එපා ඉතින්. ඔය දන්නවනේ පොඩ්ඩක්. ඩාන් වෙනවා ඩූන් වෙනවා. මේක තෙල් ටැංකි කොහෙන් හම්බ වෙනවද මන්ද මට පේන්නේ නෑ. ඔය කියන්නේ මේ ගැන පට්ටම එපා වෙන ගේම් එකක් ගයිස් එක. ප්ලේ කරන්න බෑ කියන්නේ ප්ලේ කරන්නම බෑ. පට්ටටම එපා වෙනවා. මේක තෙල් හම්බ වෙනවා එහෙනම් අඩුයි. ඔන්න බලමු තෙල් ඉවර වෙනකන් කොහොම හරි කීපයක් දාගෙන යනවා. ඊට පස්සේ තෙල් ටික ඔක්කොම ඉවර වෙනවා.. දැන් තෙරලා ඉවරයි. කොහොමද බලන්න ඕක යන්නේ ඉතින්? එපාම එනවනේ බං ඉතින්. හරි ඉතින් දැන් තෙල් නැති වෙලා අපිට කිට්ටා. අපිට 4175ක් හම්බෙලා තියෙන සල්ලි. අපිට තව අරක් ගන්න සල්ලි මදි. අපි හඳේ යන්න බාන්න. කෝ කෝ මැප් එක තිබ්බා. මේ තියෙන්නේ බාන්නේ. ඔන්න ඕක තමයි ගයිස් මූන් කියන්නේ. මේකේ තමයි අපි යන්න ඕනේ ගැම්මටම. හරි ඉතින් මේ වීඩියෝ ටික චුට්ටක් දිගයි. දිග කියන්නේ එච්චර දිගක් නැතුව මං හිතන්නේ විනාඩි 10ක් 15ක් වගේ තමයි. ඒත් බං මට දිගයිනේ බං. මං කට්ටියට දෙනවා ඕකේ මේ වොයිස් කරලා. එපාම එනවා වැඩි තමයි මචං මේ වීඩියෝ කරන්න ගියාම මේ එඩිට් කරන්න ගියාම තමයි බං. මේ වීඩියෝ කරන්න නැති වෙලාවට මේ ගේම් එක ගහනකොට පට්ටම ගහනවා. මේ වීඩියෝ රෙකෝඩ් කරනකොට අවුට් වෙනවා, අවුට් වෙනවා, ඒකට යන්නේ නෑ බං, එපා වෙනවා. මොකක් හරි දැක්කනේ මචං අර දැනුත් අවුට් වෙනවා. මොනවා කරන්නද ඉතින්? මගේ වාසනාවේ වැඩිපුර ඉතිරිලම යන ලක් එකක් තියෙනවා. ඒක තමයි ඉතින් මේ අවුට් වුනේ. ආයි ආයි පාරක් try කරමු. මේ ගයිස් අනිත් මැප් වලට මාර සල්ලි ගොඩක් හම්බ වෙනවා. බලන්නකෝ ඔය උඩ ඉන්නකොට මොනවද මන් දන්නේ පිරෙනවා. මේ අනේ මන්ද ඔය 10 15 20 කිව්වේ සල්ලිත් දන්නේ නෑ එකතු වෙන්නේ. 200 ගානක් මේ කැරකෙන වලට එකපාර ඒවා 150ක් වැඩි වෙනවා. මං හිතන්නේ වීල් එක ගහනකොට වැඩි වෙනවා එන්නේ. හරි කැරකෙන මං එකපාර මේක දෙපාරක් කැරකෙන්න ගිහිල්ලා අවුට් වුණා කියනවකෝ. මේ වාහනෙත් යනවා ඒ ඇස්සේ බං දන්නවනේ පොඩ්ඩක් ඩාන් වෙනවා ඩූන් වෙනවා. හරි මේ කන්ද නග්ගත්තා නම් හරි බං. මේ වාහන කාරයන්ට දැන් තමයි යන්න වෙන්නේ, යන්න ඕනේ බං. පාර තියෙන හෙන දුර ඒත් මුන් වාහන සද්ද ඇහෙනවා ගියාමකෝ. ඒකත් රෙකෝඩ් කරන වෙලාවට. දන්නේ නැද්ද ඉතින්? ඩාන් එනවනේ ඩූන් එනවනේ මං කලින් කිව්වේ. ඔක තමයි ප්‍රශ්නේ. හරි. කොහොම හරි අපි මේ වීඩියෝ එකෙන් ඒ වාහනේ ගන්න ඕනේ. ඒක තමයි අද චැලෙන්ජ් එක. අපි කොහොම හරි ට්‍රයි පාරක් දාලා ගමු. ගන්න පුළුවන් වෙයිද දන්නේ නෑ. ඇයි. ගන්න බැරි වුණොත් මං කරන්න දෙයක් නෑ. මගේ අවසනාව තමයි. මොනවා කරන්නද මං ඉතින් නෙද්ද බං. හරි. මේකෙත් ඉතින් අර එක ඉස්සර මේකේ සෑහෙන ඩෙව්වා. මං එක දුරක් කරනකොට 50,000ක් අඩුම ගානේ 20,000ක් හරි හම්බෙනවා. දැන් මේකේ එච්චර හම්බෙන්නේ නෑ සල්ලි. ගේම් එකේ අප්ඩේට් වෙන කරපු දේවල් තමයි ඉතින්. මොනවා කරන්නද ඉතින් ආයේ. මං අපේ ගෙවල් එහා පැත්තේ හිටිය නම් ගේම් එක හදපු එක මං ගිහිල්ලා දෙකක් කියනවා. මේ ඇත්තට මේ ගේම් එක කවුරු හැදුවද දන්නේ නෑ නේ බං. දන්න කෙනෙක් ඉන්නවනම් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න ගැම්මටම ඉතින්. අපි කොහොම හරි මේක උඩට යන්. මේ එක තැන කැරකෙනවා. එන වෙලාව ඈ. හරිනේ ඉතින් දැන් තෙල් නෑ අයියෝ. මොනවා කරන්නද බං ඉතින් තෙල් ටැංකිය හරි නේ බං. එහෙම අවුට් වෙනවද බං අපි තෙල් නෑ කියලා. හායි. තෙල් ටිකක් කොහෙන් හරි මේ හොයාගන්න අපි. එහෙම තමයි ආයේ. හරි. මේක මේ වැඩි අනික දුර යන්න බෑ ගයිස්. එන්න පට්ටෙම අමාරුයි. මං කලින් ගියා මේක 700 ගානකට. ඒත් කොහොම ගියාද මන්ද හෙන අමාරුවෙන් ගියා. අවුට් වෙන්න නෑ නෑ එහෙම අවුට් වෙන්නේ නෑ අපි නැද්ද බං. මේක පා වෙනවනේ බං යන්නේ නෑනේ. ඒ හින්දා යන්න අමාරුයි බං. හැබැයි ලොකු කන්දක් තියෙන වෙලාවක නම් පා වෙන එක පට්ට වාසියි ඉතින්. මේ අනේ අයියෝ ආය ආය පල්ලෙහාට යනවා කියහන්කෝ. නෑ වැටෙන්න එපා යකෝ අයියෝ. ආය පල්ලෙහාට ගියානේ බං බලහන්කෝ අපරාධේ. කොහොම හරි නැගලා යන් උඩට. තව පොඩ්ඩයි, තව ටිකයි, තව ටිකයි, තව ටිකයි. හරි ගැම්මට උඩට ගියා. ඒත් තෙල් නෑ මචං, තෙල් නෑ, තෙල් නෑ, තෙල් නෑ. ඕක තමයි ප්‍රශ්නේ ඉතින් කරන්න දෙයක් නෑ. තෙල් නෑ කියලා අපි මොනවා කරන්නද කියහන්කෝ. හරි ඔළුවත් වැදුනා. අවුලක් නෑ ගයිස්, 13,000 ගානක් හම්බුණා. මීටර් 700ක් දුර ගියා. සෑහෙන දුරක් ගියා මේ පාර. අපි තව එකක් යන්න බලන්නේ ඕකෙම. මේ මැප් එකත් මරු. අපි අරකෙම යන්ද? මේකෙම යන්නේ. අපිට තව සල්ලි සෑහෙන හොයාගන්න තියෙනවා. ලක්ෂ තුනයි පනහක් තමා, දැන් 3,50,000ක් තමා අපිට හොයාගන්න ඕනේ අර පොලිස් වාහනේ වගේ ගන්න. අපි බලමු. ඉතින් බං මේක මං එපිසෝඩ් එකක් ගෙනාවා.. මට මතක විදියට මං ඒක කතා කරේ නැද්ද කොහේ. ඒ කියන්නේ මං වොයිස් කරේ නෑ. ඉතින් මං හිතුණා ඒක ගෙනල්ලා සෑහෙන මං හිතන්නේ අවුරුද්දකට ලං වෙන්න වගේ තමා, අවුරුද්දකට කලින් වගේ තමා ගෙනාවේ. අවුරුද්දකුත් නැතුව ඇති. ඉතින් ඒ වීඩියෝ එක කැමති නම් ඔයාලා ගිහිල්ලා බලා ගන්න පුළුවන්. ඉතින් මගේ චැනල් එකේ පල්ලෙහාට ගිහින් බලන්න ඇති ඒ වීඩියෝ. ඉතින් මට හිතුණා මේකේ ගේම් ගේ ආයි වීඩියෝ එකක් ගේන්න. ඉතින් මං ගාව සෑහෙන වාහන ගොඩක් තියෙනවා. මිලියනයක් විතර දීලා ගත්ත ඒවා. මේ ඒ වුණාට ඉතින් මේ අර වැඩක් නෑ නේ. මට ඔය හිතෙන් හිතට වාහන ගන්න සල්ලි තියෙන්න ඕනේ. සල්ලි හොයන්න අපි මේ මේ හන්දියේ යන්න ඕනේ. නැත්තම් අපිට අනිත් ඒවා ගිහිල්ලා නම් මේ සල්ලි හොයන්න වෙන්නේ නෑ. මේ මැප් එකේ ගිහිල්ලා තමයි සල්ලි හොයන්න වෙන්නේ. මේක ඉතින් සල්ලි හොයන්න වෙන්නේ පා වෙලා තමයි. බයික් එක තමයි සුපිරියටම ගැලපෙන්නේ. ඉතින් අපි අවුටුත් වුණා. ඔන්න අපි ආයෙ යන්. අපි සෑහෙන වෙලා දැන් ප්ලේ කරා. ඒත් අපිට හොයන්න බැරි වුණා ඉතින්. අපි මේක විතරක් හරි ප්ලේ කරමු, වෙන ප්ලේ කරන්න බෑ. මේක අවුට් වුණා නම් ආයේ වීඩියෝ එක එන්ඩ් කරනවා. තාම නම් අවුට් වුණේ නෑ. ඔළුව වාදිද දන්නේ නෑ. එකපාරක් මං දෙපාරක් තුන් පාරක් කැරෙන්න ගිහිල්ලා හොඳ වයින් යන ගත්ත බිම. ආපි තව එකක් කැරකෙනවා ඕනේ නෑනේ. වදිද වදින්නේ නෑනේ. හෝ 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 බයයි ගයිස් අවුට් වෙයි කියලා. වටයක් කැරකෙමු අපි. අවුලක් වුන්නේ නෑ. ආ හරි වායි කැරකෙනවා නම් කැරකෙන්න පුළුවන් නේද? මේ අවුලක් නෑ කැරකෙනවා නම් කැරකෙනවා එහෙම වෙලා. බැලලා තෙල් නැති වෙනවයි. අපරාධේ තෙල් ටැංකිය වැදුනානේ හරිනේ ඉතින්. ඔය කරගත්තේ. එපා වෙනවා මටත් ඉතින්. ඉතින් බං මං වීඩියෝ එක දැන් එන්ඩ් කරනවා. අපි අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු කොල්ලෝ. ගිහින් එන්නම් බයි.